මේ සතියේ ලංකාවෙන් ලැබුණු පුවත් වලින් මුලින්ම කතා කළ යුතු පුවත තමයි ජාතික ඩිජිටල් හැඳුනුම්පත. එහෙමත් නැත්නම් ඩිජිටල් ID වැඩසටහන. මේ අවුරුද්දේ පළමු ඩිජිටල් අයිඩිය නිකුත් කිරීමටත් 2027 අගෝස්තු වන විට එය රටපුරා ක්‍රියාත්මක කිරීමටත් සැලසුම් කරලා තියෙනවා කියලයි මේ සතිය වාර්තා වුණේ. ඒ අතරේ සංචාරක කර්මාන්තයෙන් ඩොලර් බිලියන 4.2ක ආදායම් ඉලක්කයකට යන්න ලංකාව නව ජාත්‍යන්තර ප්‍රවර්තන වැඩසටහනක් ආරම්භ කරලා තියෙනවා. ඕස්ට්‍රේලියාව, චීනය, ජර්මනිය, බ්‍රිතාන්‍ය, රුසියාව සහ ඉන්දියාව ඇතුළු ප්‍රධාන වෙළඳපොළ ඉලක්ක කරලා මේ ප්‍රචාරණ වැඩසටහන ක්‍රියාත්මක කරලා තියෙනවා. ක්‍රීඩා පිටියෙන් නම් ලංකාවට මේ සතියේ ලොකු සතුටක් ගෙනාවේ රමේෂ් තරංග. ස්විස්සලන්තේ LDL තරගේ පිරිමි හෙල්ල විසි කිරීමෙන් මීට 88.1.4ක දක්ෂතාවයක් දක්වල ඔහු ජයග්‍රහණය කරලා තියෙනවා. ක්‍රිකට් පිටියෙන් ඉන්දියාව එක්ක පැවැත්වෙන ටෙස්ට් තරගාවලියේ පළමු තරගයේ ලංකාව ලකුණු 165ක පරාජයක් ලැබුවා. ඒ අතර දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගයට කුසල් මෙන්ඩෙස් සහ දිනේෂ් චන්දිමල් නොමැතිවීමත් එක්ක ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම තවත් අභියෝගයකට පත්වෙලා තියෙනවා. තවත් එක් වැදගත් වෙනසක් විදිහට හිටපු ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩක හෂාන් තිලකරත්න ජාතික පිරිමි කණ්ඩායමේ පිතිකරන පුහුණුකරු විදිහට පත් කරලා තියෙනවා. මේ අතර අගෝස්තු මාසයේ පළමු දින 20 තුළ පමණක් ඩෙංගු රෝගීන් 8000කට වැඩි සංඛ්‍යාවක් වාර්තා වීම මේ සතිය අවධානයට ලක් වුණා. ආර්ථිකයේ පැත්තෙන් බලනකොට ලංකාවේ උද්දමනය 7.2% දක්වා ඉහළ ගිහිල්ලා තියෙනවා කියලා වාර්තා වුණා. ඒ කියන්නේ රටේ ආර්ථිකය යථා තත්ත්වයට පත්වමින් තියෙනවා කියලා සංඛ්‍යා ලේඛන වලින් පෙන්නුවත් සාමාන්‍ය ජනතාවගේ ජීවන වියදමයි එදිනෙදා පීඩනයයි තාම නම් ඉවර වෙලා නැහැ. ඉතින් මේ සතියේ ලංකාවේ පුවත් දිහා බැලුවොත් එක පැත්තකින් ඩිජිටල්කරණය, සංචාරක ආදායම වගේම ක්‍රීඩා ජයග්‍රහණ. අනිත් පැත්තෙන් උද්ධමනය, සෞඛ්‍ය අභියෝග සහ ක්‍රිකට් පිටිය පසුබෑම්. ඒ නිසාම ශ්‍රී ලංකාව තවමත් බ්ලැක් ඇන්ඩ් වයිට් දෙකම එකම සතියක ජීවත් කරමින් ඉදිරියට යන රටක් කියලා සඳහන් කරන්න පුළුවන්. ලබන සතියන්තයේත් ශ්‍රී ලංකාවේ සිදු වූ තවත් වැදගත් පුවත් සමගින් නැවත හමුවෙමු. මේ බ්ලැක් ඇන්ඩ් වයිට් ශ්‍රී ලංකා